ආයුබෝවන්, සුබ දවසක් වේවා. රොයල් ස්පෝර්ට් ක්ලබ් පිහිටවලා අපි ආපු ප්‍රථම චාරිකාව. අද දෙවන දවස. පොලිස්පතිතුමාගේ ආරක්ෂක ඇමතිතුමාගේ අනුමැතියකට යටත්ව අවසර අරගෙන අපි දවස් තුනක චාරිකාවක් ආවා. අපි විවිධ ක්ලබ් යටතේ අපි හතරකම ඇවිල්ලා තියෙනවා. අද 20 වන චාරිකාව මේ සංවිධානය කරලා තියෙනවා. අපි දැන් ඉන්නේ සෙල්ල කතරගම පාක් එකේ කට්ටිය සෙල්ලේ වඳිනවා. මේ තියෙන්නේ බයිසිකල් ටික කොල්ලෝ ටිකක් ඉන්නවා බලා ගන්න. ලංකාවාසී ලෝකවාසී ජනතාවට පෙන්වන්නේ. රොයල් ස්පෝර්ට් ක්ලබ් එකේ ගැම්ම. 100 RRC තා පොඩ්ඩකින් අපි කිරින්ද බලා පිටත් වෙනවා. බාජා WR bonnet XLR XR Suzuki Honda Yamaha CBR ගොඩක් ට්‍රේල් මොඩල් තමයි තියෙන්නේ. චාරිකාවට සම්බන්ධ කරගත්ත තවත් බයිසිකල් විශාල සංඛ්‍යාවක් තියෙනවා. බයිසිකල් වලට ආදරය කරන, ගරු කරන, බයිසිකල් පදින්න කැමති කොල්ලන්ට කෙල්ලන්ට ගෞරවයෙන් ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න. ඔබට ඔබගේ ජීවිතයේ සතුට, ඔබගේ අරමුණු ඉෂ්ට කරගන්නට යන්නේ හැමතැනම බයිසිකල් නතර කරලා තියෙන බයිසිකල් 100ක ප්‍රමාණයක් දොම්පේ ඉඳලා ක්ලබ් එකේ ඉන්නවා. කඩුවෙල, අංවැල්ල, ඒ වගේම කිරිඳිවැල, මීගමුව විවිධ ප්‍රදේශ වලින් ආපු තරුණයින් විශාල පිරිසක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. අපි ඔවුන්ගේ ආරක්ෂාව, කෑම බීම කිසිම කෙනෙකුට කිසිම අවස්ථාවකදී කරදරයක් වෙන්න නොදී තම ආදරයෙන් ගෞරවයෙන් රැක බලාගෙන ගන්නවා. ඒක හොඳම උදාහරණයක් තමයි 2025 අවුරුද්දේ දෙසැම්බර් 27, 28, 29 තෙදින තුල කතරගම වන්දනා චාරිකාව. බලන්න ලස්සන බයිසිකල් ගොඩක් ඔබට දැක බලා ගන්න පුළුවන්. බලන්න නිල් පාට බයිසිකල් ගොඩක් තියෙනවා. ගොඩක් අය ඇවිල්ලා ෆොටෝ ගහනවා, ඡායාරූප ගන්නවා. DRZ WR. එහෙමනම් සියලුම දෙනාට ජයෙන් ජය. කතරගම දෙවිඳුගේ පිහිට ආරක්ෂාව ලැබේවා. ජය වේවා.